තමන්ගේ ජීවිතේ තිබ්බ එකම අරමුණක් වෙනුවෙන් මුළු ජීවිතේම නොපිරිහෙලා වැඩ කරපු මනුස්සයෙක් අවුරුදු 27ක් තිස්සේ හිරබත් කාලා අවුරුදු 71 දී එළියට එනවා. මෙයා එළියට ඇවිල්ලා කියන්නේ, "Don't judge me by my success, judge me by how many times that I get up when I fall down" කියලා. අවුරුදු 71 දී හිරබත් කාලා එළියට ආවත් මෙයාගේ තියෙන තිර අදිටන කවදාවත් යන්නේ නෑ. 1993 දී මෙයා නොබෙල් ප්‍රයිස් එක දිනනවා. 1994 දී මෙයා එයාගේ රටේ ජනාධිපති බවට පත් වෙනවා. අද වෙද්දී මුළු ලෝකෙම කතා කරන ඒ විශිෂ්ට ජනාධිපතිතුමා තමයි පුතා නෙල්සන් මැන්ඩෙලා. නෙල්සන් මැන්ඩෙලා හැමදාම කිව්වේ fall down and get up කියලා. ඔයාටත් පුළුවන් නම් වැටෙන වැටෙන හැම වෙලාවෙදිම නැගිටින්න ඔයාටත් පුළුවන් ලෝකේ විශිෂ්ටයෙක් වෙන්න.